ආ එකයිද කොහෙද ඉන්නේ? Error down maybe. Error down. Nice try, nice try. සුපිරි ඇම්බුෂ් එකක් කාලෙකින් ඈ. ඒක. අපි මේ ෆ්ලැග් තියෙන ස්පීඩ් එක දෙකම වටෙන් ගියේ. නෑ අරගෙන ගැටුනේ. නෑ නෑ දෙකම වටෙන් ගියේ. කමක් නෑ නෑ. ඉතින් යමු. Hey. උඩ ගහන්න උඩ ගහන්න. මං පිස්සෙක් බොල බැඳ තද වැටක්ම මේ පිස්සන්ට කොහෙන්ද ඩෝ හැතැප්ම මං කට අරිද්දි වැහෙන් දැන් හැම කටක්ම වදනින් අල්ලගෙන ඩෝ ඉන්නේ මුළු රටක්ම කෑමෙන් නෙමෙයි රැපෙන් ඉඳුන් කට ගැවේ නොදන්න නයි නං නෙවෙයි බං දන්නම නයි මයි කෑවේ ළඟ ඉන්න උනුත් ගිය ඕනෙම වෙලාවේ මං ඉන්නකොට ඉන්න බෑ ඩෝ ගෝතයෝ කලාවේ ගහන්න අයියලාගෙන් ආවා ගොඩක් කෝල් මටත් ඉතින් කෝ ඩෝ තද මෝල් මටත් හිතුන සෙනික මං ගලවන කෝ දතත් තිබොතින් ගැව්ව බලු වෙන්නේ ඩෝ නැතත් හදන්න දහදු වින්දට කඳුලින්ම අම්මටයි තාත්තටයි වැඳපන් මුලින්ම සෙල්ලමේ දඟලයි මේ ගෝලයා තුඩින්ම YK ගේ නම ලියන රණ කුරෙන් ආස කළෙම දවසේ වැඩි වෙලා වගේ වන්නේ රැප් කියන් ඉස්සරම මොට්ට කට වගේ මට දැන් ඒකෙන්ම පත්තියන් යාළුවෝ තපු වදන් උඹලා පෆ් එකක් බියන් කීප කප් එක තරන් දුවන්නේ ගැප් එකක් තියන් ගැප් එකක් තියන් කොල්ලා ගැප් එකක් තියන් ගැප් එකක් තියන් දුවන්නේ ගැප් එකක් තියන් ඇයි ගැප් එකක් තියන් කීප කප් එක තරන් දුවන්නේ ගැප් එකක් තියන් අරින්න දෙසෙම තියලා උඹේ හක්කේ ජවරන් වද මිකිනෙන්ඩ හොරෙන් පැක් වේ අපි හොඳ වුණා තුන් නරකමයි දැක්කේ කීප බැක් විත් කැටයන් ඇන් බැක්කේ දඩයම් නෑ වැරදුන ගොදුරක් නෑ ගැලවුණ වල දැම්ම මල්ල කුණ තියලා කොටි සලකුණ අඩ මටත් ඉතින් පොඩි කාලේ ඉඳලම වුණ නැතෙමත් නෑ වැරදි මගෙන් හිතලම වුණ මේ තාලේ හදාගන්න ගියා ගොඩක් කාලයක් නම් උඹලා මිනිස් පුලුටු නම් අවතාරයක් මං නාඩගම් කාරයෝ රැප් කියලා කෑව කාලයක් දෙයකෝ පඳුරුවයි වෙන්න ආවේ බාරයක් නම් මොනාද ඔට්ටු ළඟ නවන්නේ වංගු පැදිලි වදන් තද වචන අඩංගු මගේ පෙලි උඹගේ ළඟ අලවංගු ඒකයි උඹේ පෙලි මං ගාව අවලංගු ආස කළෙම දවස වැඩි වෙලා වගේ වන්න රැප් කියන් ඉස්සරම මොට්ට කට වගේ මට දැන් ඒකෙන්ම පත්තියන් යාළුවෝ තුබු වදන් උඹලා පෆ් එකක් බියන් කීෆා කප් එක තරන් දුවන්නේ ගැප් එක තියන් ගැප් එක තියන් ගැප් එක තියන් ගැප් එක තියන් දුවන්නේ ගැප් එක තියන් ගැප් එක තියන් කීෆා කප් එක තරන් දුවන්නේ ගැප් එක තියන් කැවන කුඹල මාළු විඳවපන් බලලෝ සැප චක්‍රය මං ඉන්නේ කරක කරකෝ පරණ කෙල්ලන්ගේ මතක තැව්ව පරලෝ ලහිරු කීෆා වෙන්නේ මధుවන්තත් මරලෝ තාම නෑ ඉවර බේරුනේ උඹ ගැටෙන් රස දන්නේ කිඹුල ගිල්ල කිරේ මැට්ටෙන් කොල්ල කුරුට්ටන් එකතු කරන් උඹේ පැත්තේ එල්ලු නලු දිව්‍ය ලෝකේ යන්න අලි නැත්තේ නැතර නැති වෙලා ඉදි කොන්දත් කඩන් මගේ රස්තියාදු යාළුවෝ ඒ බොණ්ඩත් තරන් මේ ගමන යනවා මම මින්මත් කඩන් ලොවෙත් ගොඩ ගියොත් තැනේ ළඟ උන්වත් තරන් වැදිලා ඉදි දීලා බහිදිලා ගත්තු දේ ෆාමසි අයිටම් යොන විසක් රොත්තු දේ ගසන්නේ කොක හැබැයි දැඟලුවොත් පත්තුවේ උඹත් එක්ක තරඟයක් නෑ ඒකයි නැවැත්තුවේ. ඊ පිටිපස්සෙන්. ඉවරයි ඉවරයි.